ඔන්න ඉතින් ගයිස් සාදරයෙන් පිළිගන්නවා SD Academy අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ගයිස් ඔයාලගේ Binance account එකක් තියෙනවා නම් ඔයාලගේ Binance account එකට ලේසියෙන් coin නැත්තම් USDT earn කරගන්න පුළුවන් විදියක් ගැන. ඉතින් තියෙනවා අපේ Telegram channel එකට join වෙලා නැත්තම් දැන්ම join වෙන්න Telegram channel එකටත්. මොකද ඒකේ daily දානවා අපි money earn කරන්න පුළුවන් විදි නැත්තම් red packets code වගේ දේවල්. ඊට අමතරව අද මං කතා කරන්න යන්නේ daily red packet code පහක් විතර දෙන සුපිරි සයිට් එකක්. ඉතින් මේක මං විසින් තමා කරගෙන යනු ලබන්නේ. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එක. එතනින් ගිහිල්ලා සයිට් එකට එන්න. ඉතින් සයිට් එකේ තියෙනවා රෙඩ් පැකට් කෝඩ්. ඉතින් මං කියලා දෙන්නම් කොහොමද මේ රෙඩ් පැකට් කෝඩ් එක නිවැරදිව කොපි කරගෙන ඇවිල්ලා Binance එකට ගන්න කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති ලින්ක් එකක්. එතනින් යන්න සයිට් එකට. ඉතින් ගයිස් සයිට් එකේ නම තමා SDS Faucet කියන්නේ. ඉතින් මේක හදලා තියෙන්නේ Binance තියෙන කට්ටියට රෙඩ් පැකට් කෝඩ් ගන්න. ඉතින් ඔයාලගේ යාළුවොත් ඉන්නවා නම් Binance කරන. ඉතින් ඔයාලට පුළුවන් යාළුවන්ටත් මේ කෝඩ් ටික ෂෙයා කරගන්න. ඉතින් නැත්තම් සයිට් එක ෂෙයා කරන්න. ඉතින් කිසිම ගැටලුවක් නෑ. ඔයාලට පුළුවන් මෙතන තියෙනවා claim now කියලා බටන් එකක් ඔයාලට පේනවා ඇති. අන්න එතන එකපාරක් ටච් කරගන්න. ටච් කරගත්තාන් පස්සේ ඇඩ් එකට ලෝඩ් වෙයි. ඔයාලට පුළුවන් එතනින් ඇඩ් එක ලෝඩ් වෙනවා බැක් යන්න. ඉතින් මේ විදියට ඊට පස්සේ ආයෙත් ක්ලේම් දෙන්න. ඊට පස්සේ ඔයාලා Binance එකෙන් ඕපන් වෙයි. නැත්තම් ඔයාලට පුළුවන් මෙතන වැටලා තියෙනවා your code කියලා කෝඩ් එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගෙන ඉඳලා මේ කෝඩ් එක කොපි කරගෙන යන්න පුළුවන් ඔයාලට ලේසියෙන් Binance එකට. ඉතින් Binance එකට ගිහිල්ලා මේක කොපි කරගෙන යන්න Binance එකට. Binance එකට ගිහිල්ලා සර්ච් එකක් දාන්න. මෙන්න මෙතන සර්ච් බාර් එකේ ඔයාලා හොඳින් බලා ගන්න. ඉතින් සර්ච් බාර් එකේ ඔයාලට පේනවා ඇති උඩ තියෙනවා සර්ච් බාර් එක. ඉතින් මෙන්න මෙතන සර්ච් කරගන්න පුළුවන් ඔයාලට මේ කෝඩ් එක. මෙන්න මෙහෙම මේ මෙතන මේ විදියට කෝඩ් එක සර්ච් කරගන්න. ඉතින් සර්ච් කරගෙන ඔයාලට පුළුවන් මේකට ගිව් එක ගන්න. ඉතින් මෙන්න මේ විදියට ඕපන් වුණා. හරිද ගයිස්? ඉතින් ඔයාලට පෙන්නන්නම් මම ගයිස් මේ විදියට ලෝඩ් වෙයි. ඉතින් මේ කෝඩ් සමහර ඒවා තියෙයි ගයිස් වැඩ කරන්නේ නැති ඒවත්. ඉතින් ඔයාලට පුළුවන් වැඩ කරන්නේ නැතිව ගියොත් වෙනත් කෝඩ් එකක් try කරන්න. හරිද? ඉතින් මම මේක පැය 24 24ට අප්ඩේට් කරනවා. ඉතින් ඔයාලට අනිවාර්යෙන් කෝඩ් එකක් ගිෆ්ට් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඕපන් කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ටච් කරගත්තන් පස්සේ ඔයාලට පේනවා ඇති මට යම්කිසි USDT reward එකක් හම්බ වුණා. ඉතින් ඔයාලට මෙතනදී USDT විතරක්ම නෙමෙයි ඔයාලට වෙනත් වෙනත් කොයිනුත් හම්බ වෙනවා. ඒ නිසා ඒ වෙනත් හම්බ වෙන කොයින් ඔයාලා එකතු කරගන්න මොකද ඒවා අප් වෙනවා. සමහර කොයින් තියෙනවා අප් වෙනවා. ඉතින් ඒ වගේ කොයින්ස් ඔයාලට පුළුවන් මේ සයිට් එක හරහා ලේසියෙන් ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට තව කෝඩ් එකක් ඕන නම් මේ මෙතන තියෙනවා ක්ලේම් ඇනදර් කියලා. එහෙම විදියට යන්න කෝඩ් පහක් 10ක් විතර වැටෙන්න ඉඩ තියෙනවා. කොහොමත් කෝඩ් පහක් තියෙනවා අඩුම. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් try කරන්න. ඉතින් මේ වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ කෝඩ් ටිකත් යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් මේක හරහා යම්කිසි earning එකක් ගන්න පුළුවන් මාස දිනපතා ඔයාලට වැඩ ටික කරගන්න ගියොත්. ඉතින් අපේ Telegram channel එකටත් join වෙන්න පල්ලෙහා දාලා ඇති description එකේ links ටික.